හෙලෝ මචං සුමුදුවා. මේ මට උදව්වක් ඕනේ මචං. මේ හෙට කෙල්ලගේ උපන්දිනේ මගේ අතේ සත පහක් නෑ. මේ පුළුවන් නම් මේ අතේ තියෙන රුපියල් 3000 දියන්. හෙලෝ හෙලෝ. සල්ලි කිව්වොත් යාළුවොත් නෑ. අම්මඩුඩු චමින්ද අයියා. ෂා රුපියල් 3000 කියලා නියම මනුස්සයා. අප්පා අන්න අරු වෙනවා. මොනාරි අද මල ජරාවක් තමයි. මේ ඒක නේ බං පැකට් එකක් ගන්න යන අංකල් ඕනේ. අංකල් ආවේ නැද්ද? අම්මට කුඩු අර එන්නේ අංකල්. අම්මා එන්නේ අංකල් හරි හරි. අම්මා තෝ චමින්ද පොඩ්ඩක්. චමින්ද අයියා. ඔයා හොඳ වෙලාවට මෙතන ඉඳී. මට උදව්වක් ඕනේ. හෙට කෙල්ලගේ උපන්දිනේ. මට තියෙන රුපියල් 3000ක් දෙනවා. හොඳට මේ. රුපියල් 3000 නම් නෑ මල්ලි. රුපියල් 1000ක් දෙන්නම් ඕන නම් ඉතින්. රුපියල් 10න් මොනා ගන්නද අනේ? රුපියල් 1000 යට ඇඳුම් අරන් දියපන්. ඔය තෑගි තමයි. මම ඔය සයිස් එකක් දන්නවා චමින්ද අයියේ. ආ සඳුනි කෙනෙක් උඩ 30 යට 32. නෑ නෑ චමින්ද අයියේ යට 33. අම්මා පෙතෝ දපොතා සඳුනි කෙල්ලගෙන යට 35 පොත. Music. කිളിයේ.